කැන්දන් එන්න යනකොට කියන්නේ මොකද්ද? ඔබ කැන්දන් යාම සඳහා මරුවා එයි සොයා එයි සොයා. හරි. ඒ ඇති. දැන් මනමාලයයි මනමාලියි පෝරුවට නගිනකොට මොකද්ද කියන්නේ? මංගල පෝරුව කැඩී ගියා, පෙම් මඟුල් බෙරේ අඬ නැතුව ගියා. අමතක කරම අතෑරලා යන්නකෝ. මොකද අනේ මට වෙන්නේ ගියේ? ආ පොඩ්ඩක් පොඩ්ඩක් නෑ ඇති ඒ ඇති. දැන් පෝරුවේ චාරිත්‍ර ඉවරලා පෝරුවෙන් බහිනකොට මොකද්ද කියන්නේ? තනිවයි උපන්නේ තනිවයි මැරෙන්නේ මෙඩිංග ජීවේ කෝලං නටන්. ඇති ඇති. දැන් මනමාලයා මනමාලියෝ කැන්දාගෙන යනකොට මොකද්ද කියන්නේ? හැබැයි හොඳ සින්දුවක් වෙන්න ඕනේ. ජොලි සින්දුවක් වෙන්න ඕනේ. ෆාස්ට් නම්බරයක් හොඳයි. දෙන්නම් මගේ මැණිකා ගෙදර ගිහින් පැණි වරකා ගෙදර ගිහින් පැණි වරකා ගෙදර ගිහින් පැණි වරකා දෙන්නම් මගේ මැණිකා..